අයං අභයං ආගත තුම්හේහි ඕකාසං යාචාමි. අද්‍යපන අම්හාකං පණිපිටිය විද්‍යාලංකාර පරිවෙනස්ස විශේෂ දිවසං භවති. තං කිස්ස හේතු. පංච චත්තාලි සාධික ද්විසහස්ස එක් ගුණ මාසේ ශුක්‍රවාරේ පාලි භාෂා දිනං හෝති. තථේව අජ අම්හාකං පරිවනේ උත්සවං පවත්වති. අයං උත්සවං සමාරාගත පණිපිටිය විද්‍යාලංකාර මහා පිරිවෙනේ ශිෂ්ඨාධිකාරී කැකුණාවල වනරතන මහා තේරස්සච පරිවේණාධිපති ආචාර්ය ගැමුණුපුර සෝමවංශ තේරස්සච උපපරිවේණාධිපති දොරපනේ චන්දානන්ද තේරස්සච ජ්‍යෙෂ්ඨාචාර්ය මීපාගම පියදාස තේරස්සච ජ්‍යෙෂ්ඨ කනිෂ්ඨ අංශ ප්‍රධානාචාර්යානං ච අම්හාකං පරිවනේ මාගධී භාෂාචාර්යානං ච ප්‍රමුඛ සබ්බ පබ්බජිත ගහට්ට ආචාර්යානං ච පබ්බජිත ගහට්ට මම බාතලානං ච සම්මා සම්භාවනං කරෝමි. අතෝ කිර අජ්ජ සභායේ ආරම්මණං විස්සරිතුං ඉච්ඡාමි. පාලි භාෂා පන මාගධී භාෂා තන්ති භාෂා ආදී නාමෙහිච වෝහරಂತಿ. සම්මා සම්බුද්ධෝ පාලි භාෂායං ධම්මං දේසේති. බුද්ධ ශාවකා බුද්ධ ධම්මංච පාලි භාෂාච භාණක පරම්පරාය ආනේසු. පශ්චාත්තේ බුද්ධ ධම්මං පාලි භාෂාය පොත්තකේසු ලිඛිංසු. තේ පිටකං අට්ඨකථා ටීකාච ප්‍රකරණ ග්‍රන්ථාච වංශ කතාච පාලි භාෂාය චරිතා හොಂತಿ. අජ්ජාපි සෝගතා ජනා පාලි භාෂාය තේසං ආගමික කිච්ඡානි කරොන්ති. පාලි භාෂා පන කෝමලා මනෝරමා භාෂා භවති. අට්ඨකථා චරියා සමාගධී මූල භාෂාති. පාලි භාෂා ඒව ආදි කප්ಪಿකානං මනුස්සානං භාෂාති.